ඉතින් කොහමද යාළුවනේ අදත් ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා ඉන්සයිඩ් මූවී YouTube channel එකට අද මම අරගෙන ආවේ වැම්පයර් ෆ්ලවර් කියන කොරියන් ෆිල්ම් එක මේක රොමාන්ස් ඩ්‍රාමා සුපර්නැචරල් කියන කාණ්ඩයට තමයි ආයිද වෙන්නේ වැම්පයර් කොල්ලෙකුයි සාමාන්‍ය කෙල්ලෙකුයි අතර තියෙන ලස්සන ආදර කතාවක් ගැන තමයි ෆිල්ම් එකේ කතාවෙන් කියවෙන්නේ ඉතින් මූවී එකට යන්න කලින් ඔයාලා හැමෝටම කියනවා वीडियो के इवर्ण कल में बलला ओयागे वटना आदास कमेंट दागने गेल इवे मे वगे फिल्म रिव्यू हमदा बला तम वगे यूट्यूब चाने सब्सक्राइब कर दिया सोयांकिया ताम इसकोलियान गर्ल के दासक मे पाल पारक दिगे तनियम अविधने यदि मिनी सुधन मे आगे पश्यम पन्न गण सोयांग मेकर बैवेला इक्मेंट मेदनी यान ट्राई करनावा अभय कुमार यार मिनी सुधन दूगने वील सोयांग अल्लगनवा एक्म लूस की बोय मेदनवा लूस सर मिनी सुधन गहना सोयांगोडक बैवेला ऐट बिंदम या इक्मेंटम या गेदरट दुवगने अनवा ईलंग दवसमया तनियम क्लास के इद्दी डिजुन की लमय वेंपय मास्कागन सोयांग बायकरण हदनवा कलीन दवस सिद्धार्थक सोयांग टोंदम अवल की ईट बिंदा या मे वेट डिजुन टोंद बेन नगटलायनवा अबाय कुमार डिजुन सोयांगे पास अनवा दिन कलीम मैंने फ्लवर् षाप इकट सोयांगे अम्म मेरेन्न कलींग मे षाप एलम ऐदी रुजुंग मे विलाक मलक खड़ागन एक सोयांट दिन्नवा हबै कलीन सिद्धे हिंद तिब तरहटम सोयांग मे मलगत्न रुजुम बलेम्मे मल सोयांग अंगे गहनवा एक्तकम सोयांगे अते कटुअक्नला ले बिंदुअ बिमट पड़नवा मे सिद्धियट अवलगील सोयांग शोपेटमे अनवा एक्तकम रुजुन त्यागे पाश्यमे लियटे अनवा मे विलावर सोयांट उदौकरब लूस्किन बोई मे शोपेगटनवा इधन लूस्किया वैम पागने लूस गुड हैंडसम हिंदम शोपगे गर्ल लूस हिनावेला हुंदर कथागरनवा मेविलावे कलिंगर सोयांगिंग वटन ले बिंदु सुवंद लूस दानेनवा ए आर गर्ल गिंग अहनवा ए सुवंदेन्न मनवगे मल्लवर्गिंद गेला अर गर्ल शोपगे तीयन गुडक मल्लवर्ग पेन्नुवात लूस दानुन सुवंदे मल्लवेल सुवंदर समान उन्न इतकुटम दमार बेडल दिब्ब ले बिंदु मे दगिन्ने लूस इक्मंटम टिक वेलावकट कलिंग शोपगिंग एलियट गिबु गर्ल होयन्न ट्राई करनवा पास शोपगे गर्ल कियनवा ए लमयागे नम सोयांगियला फिल्म के इलंग सीन लूस यागे टीम के तवत सामाजिक दिनको हमेनवा एलतम इकन बेकन कियन दिन्न मे दिन्न वेंपय दिनकमा लूस सोयांगन मेदन्न दिनु कियनवा पेन विधियट मेला वेंपय फ्लवर् कियला मुख करिदया कोयनगमंतमाय मे वे दिन्ने लूस सिदनवा सोयांगे मे मल होयागन्न यालट दवगन्न पुलुवंगमै कियला ए हिंदम या अर दिन्नटत कियनवा सोयांग पस्सेन गिहिल्ला एयागन विस्तर होयन्न कियला ईलंग दवसे इकन बेगन की दिना सोयांगे पास इसकोलट में अविल्ला एक सिक्यूरिटी गार्ड के कथा करनावा मे सिक्यूरिटी गार्ड त्वंपायगने दिन गोमरी सिक्यूरिटी गार्ड गेन सोयांगे अड्रस इलगनवा इधिंग हवस सोयांग इसकोलेला गेदरटे आदि डुजुन यागे पास गेदरटे अनवा अब ताम तरह हिंगटिंदा सोयांग डुजुन गेयदोट गेन ए हिंद डुजुन विहिलोट गियनवा याट ओण कल तीन वेंपायलगे सोयांग आरक्षा करतराई गेला हेब या काटवाद बाय नायकेलावा एक्तकम लूस मेथनवा सोयांगट मतक्नवा यदार आर मिनीसुदेन याव बेरगत मेकिनला लूस त्वजन कथाकर गे अदुलटमेनवा सोयांग गेदर किसीम पीलियला तिब्बेना यागे अंदन धमतन वगे दाल तिब्बे लूस सोयांग इक अंदम कतरगतर पास सोयांगोड कलबेलाये अंदम अपहु कन्नादनवा कोमट करादी या लिस्सलागील लूस की अंगुरट अटनवा मेवरा सोयांग दखिनवा लूस की अस्दे क्रतपाटा गेला लूस वंपाइने गेला सोयांट तेरनवा मेम इकड बैला लूस टीयनवा पोलिस कथाकर एट मुकुदर बाबू जान गेला अब काटवात्म कथाकर लूस यागे बले पावित्ला फोन यागे अतर कनवा सोयांग पेन हेदवात् लूस सोयांग यान हेमतन कि मधुलाट कुहेवत्न्न पस्े इलागे वेडवल्ट बाधा बक्न इपाकला लूस सोयांग अंदोड़ पेरलगनवा इवगेम लूस कियनवा मिनीसु कटिया इलाटी वेंपय फ्लवर् कीन आवृद एकसी पनाहकट कली होरकंकर आवा एक होयागन सोयांगे उदाऊन यदा हवस एक्न बेकन कीन दिना सोयांगे गिदरटेनवा लूस सोयांगट कीयनवा वेंपय फ्लवेक होयागन का ए तुंदना मे गिदर इनवा मे वेन सोयांगट किसीम करदरा आरक्षाकरण गेला कोहमरी एगट कैमती गेल एक लियवीलगट अत्सन सोयांग अन्नवा सोयांगट अत्सांगर गाम यागे बेलिंग अमत विधिया मालयाक मधुनवा ईलंग दवस लूस सोयांग इकोलेट आबुहिंद सोयांग मगारागन तनक हंगेनवा कोहमरी एला वेतंटार सेक्यूरीटी गार्डनवा मिनी हंगे दिगा गुड क्रतपाट हिंदम सोयांगट तेरनवा मिनी हत वैंपायगने कीला
ඉතින් එදා සොයන් ඉස්කෝලේ ඇරලා පහු ගෙදරදී රෙයි කියලා බෝ කෙනෙකුත් මෙයාට අතන මගදී හම්බ වෙනවා. ඒගොල්ලගේ ඇස් දෙකත් ගොඩක් රතු පාටයි. මේකට සොයන් ගොඩක් කලබල වෙනවා. එයා හිතනවා බලාගෙන යනකොට හැමතැනම වගේ වැම්පයලා ඉන්නවනේ කියලා. ඉතින් මේ වෙද්දී එකන් බකන් කියන දෙන්නා සොයන්ගේ ගෙදර ගොඩක් පිළිවෙලකට අහුරලා තිබ්බේ. ඒ විතරක් නෙමෙයි අමුතු විදියට ෆොටෝ එකකුත් බිත්තියේ ගහලා තිබ්බා. කොල්ල දෙන්නා කියන විදිහට ඒ ෆොටෝ එකේ තියෙන ලුයිස්ගේ ඇත්තම ගෙදර. එයාගෙන් අහන්න නැතුවම මෙහෙම ගෙදර වෙනස් කරලා තිබ්බ ගන්නම් සොයන්ට ටිකක් තරහ යනවා. ඒත් දැකම ලුයිස් ඇවිල්ලා සොයන්ට කියනවා එයාලා මේ ගෙදර ඉන්නකල් සොයන් එයාගේ නීති පිළිපදින්න ඕන කියලා. ටික වෙලාවකට පස්සේ වැම්පයර් ෆ්ලවර් එක හොයන්න ලුයිස් සොයන් එක්ක ෆ්ලවර් ෂොප් එකට යනවා. සොයන් අහනවා මේ මල මොන වගේද කියලා. ලුයිස් කියනවා මල මොන වගේද කියන්න නම් එයා දන්නේ නැහැ. හැබැයි ඒක දැක්කොත් නම් අඳුර ගන්න පුළුවන් කියලා. ඊට අමතරව ලුයිස් කියනවා මේ මලේ විශේෂිත බලයක් තියෙනවා. ඒක අයිති කර ගන්න කෙනාට වැම්පයර්ලාගේ පාලකයා වෙන්න පුළුවන් කියලා. ඉතින් එදා හවස ලුයි ක්‍රේක් කියන යාගේ යාළුවෙක්ව හම්බ වෙනවා. ක්‍රේක් ලුයිස්ට කියනවා ෂෙල් කියලා වැම්පයර් කෙනෙක් ටික දවසකට කලින් සාමාන්‍ය මිනිසුන්ට පහර දීලා තියෙනවා. කොහොම හරි පුළුවන් තරම් ඉක්මනට වැම්පයර් ෆ්ලවර් එක හොයාගෙන ඒ කරදරේ නැති කරලා දාන්න වෙනවා කියලා. ඊළඟ දවසේ ඉස්කෝලේ ඉද්දී සොයන් ඉන්ටර්නෙට් එකෙන් මේ වැම්පයර් ෆ්ලවර් එක මොන වගේ කියලා හොයන්න ට්‍රයි කරනවා. මේ වෙලාවේ සොයන්ගේ යාළුවෙක් ඩුජුන්ට කියනවා ටික දවසක ඉඳන් සොයන්ගේ හැසිරීම මොකක් හරි අමුත්තක් තියෙනවා. එයාට මොකක් හරි ලෙඩක්වත් හැදෙලාද කියලා. එක පාරටම වැම්පයර් ෆ්ලවර් කියන එකේ ෆොටෝ එකක් සොයන්ට හම්බ වෙනවා. එයා ඒගාම්ම ගොඩක් කලබලෙන් මේ මල හොයන්න හිතාගෙන යනවා. කොහොම හරි ඒ යන අතරමඟදී ගර්ල් කෙනෙක් කෑ ගහන සද්දයක් මෙයාට ඇහෙනවා. ලොයිස්ටත් ඒ සද්දෙම ඇහිලා ඉක්මනට දැන්ට දුවගෙන යනවා. අර ෂෙල් කියන වැම්පයර් කෙනා තමයි ගර්ල් කෙනෙක්ට බහර දීලා ලේබුණ ගමන් ඉන්නේ. ලොයිස් දැක්කට පස්සේ කොහොම හරි ෂෙල් එතනින් පැන ගන්නවා. ඒත් එක්කම සොයන්ුන්ම දැන්ට එනවා. එයා නම් හිතන්නේ ලොයිස් තමයි අර ගර්ල්ට බහර දීලා යාගෙන ලේබිලා දෙන්නේ කියලා. දෙන ගෙදර ගියාට පස්සේ සොයන් මේකට ලුයිස්ට හොඳටම බනිනවා. හැබැයි ලුයිස් කියනවා සොයන් වැරදියට තමයි මේක දැකලා තියෙන්නේ. එයා නෙමෙයි ඒ ගර්ල්ට පහර දුන්නේ. එයා කවදාවත් මිනිසුන්ගේ ලේබොන්නේ නැහැ කියලා. සොයන් නම් ඒ කතාව විශ්වාස කරේ නැහැ. ඊළඟ දවසේ ලුයිස් ආපහු රේක් කියනාගේ යාළුවව හම්බෙනවා. රේක් කියනවා ලුයිස්ගේ රාජකාරිය වෙන්නේ වැම්පයර් ෆ්ලවර් එක හොයාගන්න එක විතරයි. එහෙම නැතුව මිනිසුන්ව ආරක්ෂා කරන එක නෙමෙයි කියලා. ඒත් ලුයිස් කියනවා අපි හැමෝම මිනිස්සු විදියට තමයි උපදින්නේ. එයා වැම්පයර් කෙනෙක් වෙද්දි මිනිස්සුන්ව ආරක්ෂා කරන්න පොරොන්දු වුණා කියලා. පස්සේ දෙන්නම එයාලගේ ප්‍රධානියා විදියට ඉන්න ග්‍රෑන්ඩ් එල්ඩර් කියන කෙනාව හම්බෙන්න යනවා. මිනිහා තමයි ඉස්කෝලේ සිකියුරිටි ගාඩ් විදියට ඉන්නේ. ෂෙල් සාමාන්‍ය මිනිස්සුන්ව මරණයක් ගැන මේ තුන්දෙනා කතා වෙනවා. ග්‍රෑන්ඩ් එල්ඩර් මේ වෙලාවේ ලුයිස්ට කියනවා ෂෙල්ව පරාද කරන්න නම් අනිවාර්යයෙන්ම ලුයිස්ට වැඩි වියට පැමිණීමේ චාරිත්‍රය ඉෂ්ට කරන්න වෙනවා කියලා. මේ අතර ඊළඟ දවසේ උදේ එකන් බගන් කියන දෙන්නා ගෙදර හැමෝටම උදේ කෑම එක හදනවා. කෑම කන වෙලාවේ සොයන් මේ දෙන්නගෙන් අහනවා එයාලා මිනිසුන්ගේ ලේබොන් නැතුව සාමාන්‍ය මිනිස්සු විදියට ඉන්නේ ඇයි කියලා. කොල්ල දෙන්නා කියනවා එයාලත් කාලයකට කලින් මිනිසුන්ගේ ලේ බිව්වා. හැබැයි කාලයක් මිනිසුත් එක්ක ජීවත් වෙද්දී මිනිසුන්ට ගරු කරන්න ඕන හින්දා මිනිසුන්ගෙන් ලේබොන් එක නතර කරා කියලා. ඒ වගේම එයාලා කියනවා ලේ බිව්වට පස්සේ එයාලා ගොඩක් ශක්තිමත් වෙනවා. හැබැයි ඒත් එක්කම එයාලා මිනිස්සු ගැන හිතන හැඟීමක් නැති වෙලා යනවා කියලා. ඉතින් එදත් ඉස්කෝලේ යෝරනාට පස්සේ වැම්පයර් ෆ්ලවර් එක හොයන්න සොයන් එක ෂොප් එකකට යනවා. ෆෝන් එකෙන් දැක්කා වගේම මලක් මෙයාට ෂොප් එකෙන් හම්බ වෙනවා. සොයන් මේ මල් පැලේ ලුයිස් ළඟට අරගෙන යන්න හිතාගෙන ඒක ගලවලා එයාගේ බෑග් එකට දාගන්නවා. ඒත් එක්කම ෂෙල් කියන වැම්පයර් මෙතනට එනවා. එයා සොයන්ගේ බෙල්ලෙන් අල්ලලා එයාවත් අරගෙන එතනින් අතුරු දහන් වෙලා යනවා. මේ වෙලාවෙම ලුයිස්ත් මෙතනට ආවත් ඒ වෙද්දි ෂෙල් සොයන්ව අරගෙන ගිහලා තමයි තිබ්බේ. සොයන්ට සිහිය එද්දී එයාව පාළු බිල්ඩින් එකකට අරගෙන ගිහිල්ලා පුටුවක ගැඩ ගහලා දාලා හිටියේ. ටික වෙලාවකට පස්සේ ලුයිස් මෙතනට ආව හින්දා ලුයිස් ෂෙල් දැන් අතර දරුණු ෆයිට් එකක් යනවා. හැබැයි ෂෙල් කියන්නේ ලුයිස්ට වඩා ගොඩක් පළපුරුදු බලයක් තියෙන කෙනෙක්. එයා ලුයිස්ට ගොඩක් පහර දෙනවා. එකපාරටම රේක් කියන වැම්පයර්ත් මෙතනට එනවා. ෂෙල්ට දෙන්නත් එක්කම සටන් කරන්න බෑ කියලා දැනෙලා මිනිහා කොහම හරි එදෙනින් පැනලා යනවා. මේ වෙලාවේ රේක් සොයන්ට කැමැත්තෙන් වගේ හැසිරුණ හින්දා ලුයිස්ට නම් ඒක වැඩිය ඇල්ලුවේ නැහැ. ඒ හින්දා එයා හැමෝම ඉස්සරහා සොයන්ව කිස් කරනවා. ඒත් එක්කම සොයන්ගේ බෙල්ලේ අමුතු සලකුණක් මද වෙනවා. කොහම හරි කෙල්ල නම් මේ කිස් එක ගැන අමුතු හැඟීමකින් තමයි මේ වෙද්දි ඉන්නේ. ඒ හින්දාම ලුයිස් කියනවා සොයන්ගේ බෙල්ලෙන් මත වුණු සලකුණෙන් දැන් එයාලා කපල් එකක් විදියට තමයි සලකන්නේ. එයා එහෙම දෙයක් කරේ සොයන්ව ආරක්ෂා කරන්න කියලා. ඉතින් මේ වෙලාවේ සොයන් අරගෙන ආපු අර මල ලුයිස්ට පෙන්නනවා. ඒත් ලුයිස් කියනවා ඒක වැම්පයර් ෆ්ලවර් එක නෙමෙයි, ඒක නිකන් සාමාන්‍ය මලක් කියලා. ඉතින් සොයන්ට මේකට ගොඩක් අවුල්. එයා ඊළඟ දවසම ආපහු අර ෆ්ලවර් ෂොප් එකට ගිහිල්ලා මේ මල් පැලේ ආපහු තිබ්බ දැනින්ම හදනවා. හැබැයි ටික වෙලාවකට පස්සේ ලුයිස් මේ මල් පැලේ අරගෙන ආවිල්ලා සොයන් නිදාගෙන ඉන්න දැනින් දිනනවා. එයා සොයන්ගේ ඔළුව අත ගාලා කියනවා සොයන්ගේ අම්මා සොයන්ට ගොඩක් ආදරය කරන්න ඇති.
ඒ හින්දා තමයි සොයන් මේ විදියට මල් වලට ගොඩක් කැමති. ඒත් එයාට නම් පොඩි කාලින්දම්ම කාගේවත්ම ආදරයක් මේ විදියට ලැබිලා නැහැ කියලා. ඒත් එක්කම ලොයිස් සොයන්ගේ කම් වලට කිස්සයක් දීලා දෙනින් යනවා. හැබැයි මෙත් වෙලලා සොයන් බොරුවට නිදි වගේ ඉඳලා මේ හැම දෙයක්ම අහගෙන තමා හිටියේ. ටික වෙලාවකට පස්සේ ලොයිස්ගේ අතීත ගැන සොයන් රේග්ගෙන් අහනවා. රේග් කියනවා හැම වම්පය කෙනෙක්ම මිනිස්සු විදියට තමයි උපදින්නේ කියලා. කොහොමද ලොයිස් ඉපදුනාට පස්සේ එයා වම්පය කෙනෙක් කියලා දැනගෙන අම්මා ලොයිස්ව මරන්න හදලා තියෙනවා. ඊට පස්සේ තමයි ලොයිස් පොඩි කාලෙම ගෙදරින් පැනලා ගිහලා තියෙන්නේ. මේ අතර ඊළඟ දවසේ සොයන් එක්ක ලොයිස්ත් ඉස්කෝලේට යනවා. එතනදී අර සිකියුරිටි ගාඩ් කෙනෙක් විදියට ඉන්න ග්‍රෑන්ඩ්වෙල්ඩ ලොයිස්ට කියනවා එයාගේ වැඩිවියට පැමිණීමේ උත්සවයේ ලං වෙනවා. ඒකට ඉක්මනටම ලෑස්ති වෙන්න ඕනේ කියලා. පස්සේ තුන්දෙනාම මේ ගැන කතා කරන්න ඉඳාගෙන ග්‍රෑන්ඩ්වෙල්ඩගේ ගෙදරට යනවා. ඒ වෙලාවේදී ලොයිස්ගේ තාත්තා ගැන විස්තර සොයන් ග්‍රෑන්ඩ්වෙල්ඩගෙන් අහනවා. එදා අම්මා ලොයිස්ව මරන්න හදපු වෙලාවේ තාත්තා තමයි එයාගේ ලේ බොන්න දීලා ලොයිස්ව බේරගෙන දෙන්නේ. එදා ඉඳන් මේ ග්‍රෑන්ඩ්වෙල්ඩ ගිනගෙන තමයි ලොයිස්ව හදාගෙන තියෙන්නේ. කොහමද මේ කතාවෙන් පස්සේ සොයන් එයාගේ ගෙදරට යන්න පිටත් වෙනවා. ටික වෙලාවකින් ෂෙල් මෙතනට ඇවිල්ලා මෙයාලට පහර දෙන්න පටන් ගන්නවා. කොහමද ග්‍රෑන්ඩ්වෙල්ඩට නම් මේකෙන් ගොඩක් තුවාල වෙනවා. එයාගේ අන්තිම හුස්ම යන වෙලාවේ ලොයිස්ට කතා කරලා කියනවා සමහර විට එයාට වැම්පයර් ෆ්ලව එක හොයාගන්න බැරි වෙයි මොනවා වුණත් ඒක ෂෙල්ට නම් අයිති වෙන්න දෙන්න එපා කියලා. ෂෙල් මේ වෙලාවේ ලොයිස්ටත් හොඳටම පහර දෙනවා. පස්සේ රේකුත් මෙතෙන්ට ඇවිල්ලා තමයි ෂෙල්ට පහර දීලා මිනිහාව එලවලා දාන්නේ. ඉතින් ෂෙල් පහර දීපු හින්දා ලොයිස්ට මේ වෙද්දි සිහිය තිබ්බේ නැහැ. සොයන් ලොයිස්ව දැක්කට පස්සේ එයාට ගොඩක් දුකයි. එයා ලොයිස්ව බේරගන්න හිතාගෙන එයාගේ අත කපාගෙන ලොයිස්ට ලේ බොන්න දෙනවා. ඒකෙන් පස්සේ ලොයිස්ගේ ශක්තිය වැඩි වෙලා එයා හිටියා වගේම වෙනවා. හැබැයි සොයන් එයා වෙනුවෙන් ලේ දීපු එක නම් ලොයිස්ට ටිකක් අවුල්. කොහොමද ලොයිස්ගේ වැඩි විතර පැමිණීමේ උත්සවය තමයි ෂෙල් පරාද කරන්න තියෙන එකම chance එක. ඒ උත්සවයට කලින් දවසේ ලොයිස් සොයන් එක්ක මුළු දවසම එකට ගත කරනවා. දෙන්නා බහු ගෙදර යද්දි එකන් බගන් කියන දෙන්නා ආපහු යන්න ලෑස්ති වෙලා හිටියේ. එයාලා සොයන්ගේ ගෙදරත් ආපහු තිබ්බ විදියටම වෙනස් කරලා තිබ්බා. මේ වෙලාවේ ලොයිස් කියනවා සමහර විට වැම්පයර් ෆ්ලව එක එයාලට කවදාවත්ම හොයාගන්න හම්බ වෙන්න බැරි වෙයි. ඒ හින්දා එයාලා බහු යන්න හිතුවා කියලා. හැබැයි සොයන්ට නම් මේකට ගොඩක් දුකයි. මොකද මේ වෙද්දි එයාගේ හිතේ ලොයිස් ගැන ආදරයක් ඇති වෙලා තිබ්බේ. ඒත් ලොයිස් දන්නවා එයාලා සොයන් එක්ක හිටියොත් එහෙම ෂෙල්ගෙන් හැමදාම සොයන්ට කරදර වෙන්න වෙයි කියලා. ඒ හින්දාම ලොයිස් සොයන්ගේ ඔළුවට අත තියලා එයාලා ගැන හැම මතකයක්ම මකලා දානවා. ඒ වගේම එයාලා කවදාවත්ම මෙහෙට ආවේ නැහැ වගේ ගෙදරින් යනවා. හැබැයි සොයන්ගේ බෙල්ල තිබ්බ අර මාළේ නම් එයාගෙන් ගත්තේ නැහැ. ඉතින් ඊළඟ දවසේ උදේ සොයන්ට ඇහැරෙද්දි එයාට ලොයිස් ගැනවත් අනිත් වැම්පයලා ගැනවත් කිසිම මතකයක් තිබ්බේ නැහැ. හැබැයි එදාම සොයන් ඉස්කෝලේට යද්දි ලොයිස් රේක් දෙන්න ඉස්කෝලේට ඇවිල්ලා මෙයා දිහා බලාගෙන ඉන්නවා. මේ වෙලාවේ සොයන් පස්සෙන් කොල්ලෙක් යනවා දැකලා ලොයිස් ටනන් ටිකක් අවුල්. ඒකට රේක් අහනවා ලොයිස් සොයන්ට කැමැත්තක් තිබලත් ඇයි අර මාළේ විතරක් එයා ළඟ තියලා ආවේ කියලා. ලොයිස් කියන්නේ නම් ඒක තෑග්ගක් විදියට තමයි ඒක දුන්නේ කියලා. ඉතින් එදා හවස ලොයිස් අර උත්සවය සම්පූර්ණ කරාට පස්සේ ඒකෙන් එයාට ගොඩක් ලොකු බලයක් හම්බ වෙනවා. ඒ වගේම චාරිත්‍ර වලින් පස්සේ ලොයිස්ගේ ඇස් දෙකත් රත්තරන් පාටට හැරෙනවා. මේ අතර ෂෙල් සොයන්ව පැහැරගෙන ඇවිල්ලා එයාගෙන් අර වැම්පයර් ෆ්ලව එක ගැන අහනවා. හැබැයි ඒ ගැන හැම මතකයක්ම නැති හින්දා සොයන්ට හිතාගන්න බැරි වුණා මොකක් ගැනද මේ අහන්නේ කියලා. මේ වෙලාවේ එකපාරටම සොයන්ගේ බෙල්ලේ තිබ්බ මාළේ දිලිසෙන්න පටන් ගන්නවා. ඒ වගේම එයාට අමතක කරපු හැම දෙයක්ම ආපහු මතකට එනවා. හැබැයි සොයන් මුකුත්ම දන්නේ නැහැ කියපු හින්දා ෂෙල් සොයන්ගේ බෙල්ල හපලා යාගෙන ලේ බොන්න තමයි දැන් හදන්නේ. ඒත් මිනිහා වැඩේ කරන්න කලින් ලොයිස් මෙතනට එනවා. එයා දැන් කලින් හිටියට වඩා ගොඩක් ශක්තිවන්තයි. ටික වෙලාවකින් රේකුත් මෙතනට ඇවිල්ලා දෙන්නම පහර දීලා ෂෙල්ව මරලම දානවා. පස්සේ ලොයිස් රේක් දෙන්න කතා වෙනවා එයාලගේ ඊළඟ වැම්පයර් ප්‍රධානියා තනතුරට කවුද පත් කරන්න කියලා. ඒත් එයාට නම් ඒ තනතුර වලින් වැඩක් නැහැ කියලා ලොයිස් එතනින් යනවා. මේ වෙලාවේ තමයි රේග්ගේ ඇත්තම ස්වභාවය එළියට එන්නේ. ඇත්තටම එයාට මුල ඉඳලම ඕන වෙලා තිබ්බේ වැම්පයර්ලගේ ප්‍රධානියා වෙන එක විතරයි. දැන් එයාට ඒකට බාධා කරන්න කවුරුත්ම නැහැ. ඉතින් ෆිල්ම් එකේ අන්තිම සීන් එක විදිහට ලොයිස් සොයන් ළඟට ඇවිල්ලා එයාගේ මතකය මකලා දාපු එකට සෝරි කියලා කියනවා. ඒ වගේම එයා එතන දන ගහලා සොයන්ට ප්‍රපෝස් කළා ඔයා මගේ මල වෙනවාද කියලා අහනවා. සොයන්නුත් ගොඩක් ආදරෙන් ඒක පිළිගන්නවා. ඉතින් මේ සිද්ධියත් එක්කම ෆිල්ම් එක ඉවරනවා. වීඩියෝ එක ඉවරන කල් බලපු හැමෝටම තැන්කියු කියලා කියනවා. ඒ වගේම මේ ෆිල්ම් එක ගැන ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් එකකින් දාගෙන යන්න. මේ වගේ ෆිල්ම් රිව්යු හැමදාම බලන්න ඕන නම් දැන් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ ෆිල්ම් රිව්යු එකෙන් හම්බෙමු.